වර්ෂ 1975 ජූලි මස 27 වන දින යාපනයේ නගරාධිපති ඇල්ෆ්‍රඩ් දොරේයප්පා වෙඩි ප්‍රහාරයකින් ඝාතනය කිරීම මෙරට 30 වසරක යුද්ධයේ පළමු අඳුරු මතක විය. එයින් නැරඹි ත්‍රස්තවාදී බියකරු අඳුරු මතක 1983 දී එල්ටීටීය හමුදා සෙබළුන් 13 දෙනෙකු ඝාතනය කිරීමත් සමග ශ්‍රී ලාංකීය ඉතිහාසයට කළු පැල්ලමක් එක් කළේය. වේලුපිල්ලෙහි ප්‍රභාකරන් නැමති ත්‍රස්තවාදී නායකයාගේ නායකත්වයෙන් නැරඹි එල්ටීටීය සංවිධානය මෙරට අහිංසක මිනිසුන් පූජ්‍ය පක්ෂය ඇතුළු ඝාතන සංහාර රැසක් සිදු කළේය. එලෙස ම්ලේච්ච යුද්ධයක් ආරම්භ කිරීමේ වේලුපිල්ලෙහි ප්‍රභාකරන්ගේ අරමුණ වූයේ මෙරට තුල වෙනම රාජ්‍යයක් බිහිකර ගැනීමයි. ලාංකීය ඉතිහාසයට කතුරුක් ඉතිරි කළ එල්ටීටීය ආර්ථික, දේශපාලන හා ආගමික මර්මස්ථාන ඉලක්ක කරගෙන අමානුෂීය ප්‍රහාර එල්ල කරනු ලැබුවේය. 2005 වසරේ මහින්ද රාජපක්ෂ ජනාධිපති ධුරයට පත්වීමෙන් පසු එල්ටීටීයට සාමයේ පණිවිඩ තැබුවත් ඔවුන් දිගින් දිගටම ම්ලේච්ඡ ප්‍රහාර එල්ල කළේය. තමිල ජනයා මිනිස් පලිහක් ලෙස භාවිතා කරමින් තම ජීවිත ආරක්ෂා කර ගැනීමට එල්ටීටී නායක වේලුපිල්ලෙහි ප්‍රභාකරන් නින්දිත උත්සාහයක් දැරුවේය. කෙසේ වෙතත් උත්සාහය පරාජය කරමින් මෙරට හමුදාව නව විශාලතම ප්‍රාණඅපකරුවන් මුදා ගැනීමේ මෙහෙයුමද අතිසාර්ථකව ජයගනු ලැබුවා. අනුව එවක ජනාධිපති මහින්ද රාජපක්ෂගේ නායකත්වයෙන් 2009 මැයි මස 18 වන දින, එනම් අද වැනි ඓතිහාසික දිනයක එල්ටීටී බියකරු ත්‍රස්තවාදය යුදමය වශයෙන් පරාජය කරනු ලැබුවා. 30 වසරක සාපලත් කුරිලු යුද්ධයෙන් පීඩා විඳි ශ්‍රී ලාංකීය ජනතාවට සාමයේ දජ ඔසවා අදට 15 වසරක්. මෙවන් සාමකාමී යුගයක් මෙරට ජනතාවට උදා කර දීමට ඇස් හිස් මස් ලේ නහර දන් දෙමින් ප්‍රාණ පරදුවට තබා රට වෙනුවෙන් දිවි පෙදෙන ආදරණීය රණවිරුවනි, ඔබ සැම කළ මෙහෙවර අදත් හෙටත් මතුවටත් මෙරට ඉතිහාසයේ රන් අකුරින් ලියවෙනු ඇත.